හායි කොල්ලන්, ඉතින් ඔන්න සාදරයෙන් ආදරෙන් පිළිගන්නා කේඩී බඩ YouTube channel එකට. ඉතින් අපිට ඔන්න එන්න තියෙන දෙකේ ෂොටි හුඟක් කට්ටිය බලන් හිටියා දෙකේ ෂොටි එනකන්. ඉතින් දෙකේ ෂොටි ඉතින් මේක සුපිරියක් තමයි. ඉතින් මේකේ තියෙනවා අර ලාස්ට් ෂොට් එකේදී සුපිරි අත් බිම යටින් අතක් ඇවිල්ලා එහෙම ලස්සන සුපිරි මේ ඇනිමේෂන් එකක් එකකුත් තියෙනවා. ඉතින් මේක ගන්න කට්ටිය නම් ගන්නකො මං ජෙම් 3000ක් විතර යනවා. ඉතින් මේක එන්නේ තුන්වෙනි මාසේ 27 වෙනිදා හරියටම පාන්දර එකහමාර වෙද්දී එනවා. ඉතින් කට්ටිය ජෙම් ටික ලෑස්ති කරගන්න අපේ ජෙම් ස්ටෝර් එකට කතා කරලා මෙන්න ජෙම් ස්ටෝර් එකේ නම්බරේ පල්ලෙහා ඔතන ඩිස්ක්‍රිප්ෂන් එකේ පෙන්නයි, පළවෙනි පින් කමෙන්ට් එකේත් පෙන්නයි. දැන් මං කටිනුත් කියන්නම් බිංදුව හැත්තෑ හතයි නවසිය හතරයි හැටයි හැත්තෑ හය. හරිද? මේ නම්බර් එකට දාලා ජෙම් ටිකක් ටොප් අප් කරගන්න. ඉතින් කොහොමත් ජෙම් 2000ක් විතර යනවා. අනිවාර්යෙන් මේ නම්බරේට මැසේජ් එකක් ගහලා ජෙම් ටිකක් ටොප් අප් කරගන්න. බිංදුව හැත්තෑ හතයි නවසිය හතරයි හැටයි හැත්තෑ හය අනිවාර්යෙන් මේ දාලා ටොප් අප් කරගන්න. ඉතින් සුපිරි දෙකේ ෂොටි දෙකක් එන්නේ. ඉතින් මේ ටිකට ඉතින් ටෝකන් දෙසිය අසූවක් හරි දෙසිය විස්සක් හරි දීලා ගත්තා. ඉතින් මේකේ ටෝකන් වීල් ඉවෙන්ට් රින්ග් ඉවෙන්ට් එකක් විදිහට කියලා කියනවා. ඉතින් සුපිරියක් තමයි. ඉතින් මේකත් අරන් දාන්න කටාන එකක් එනවා, වෝල් ස්කින් එකක් එනවා, ආයෙ ගන් ස්කින් එකක් එනවා. සුපිරියක් තමයි. ඉතින් මේකත් අරන් දාගන්න කොල්ලනේ. ඉතින් ඉස්සරහට එන්න තියෙන ඉවෙන්ට්ස් සහ ඉවෙන්ට් ගැන විස්තර එන්න තියෙන දවස එහෙම දැනගන්න ඕන අපේ YouTube channel එක subscribe කරලා, like එකකුත් දාලා notification එකත් on කරලාම තියාගන්න ඉතින් කොල්ලනේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් like එකකුත් දාගෙන කමෙන්ට් එකකුත් දාගෙන යන්න. එහෙනම් අදට පික්චර් අපි ගියා.